Veritas Satte Hane. Kitunu Kadapata. ප්‍රිය සහෝදර සහෝදරියනි, සමස්ත ලෝක කතෝලික ජනතාවට මේ දිනය ඉතා සුවිශේෂිත දිනයක්. ඒ මන්ද නිර්මල මරියෝත්තමාවන් ස්වර්ගාරෝහණය වීමේ මංගල දිනය. නිර්මල දේවමාතාවන් වූද සදාතන කන්‍යාව වූද මරිය වහන්සේ මෙලොව ජීවිත කාලය සම්පූර්ණ කළ පසු ආත්මය හා ශරීරය පිටින් ස්වර්ගීය මහිමයට ඔසවනු ලැබුවාය. ක්‍රිස්තු වර්ෂ 1950 දී දොළොස්වනු පියුසුද්ධෝත්තම පාප් වහන්සේ විසින් අපෝස්තුලික ලේඛනෙන් මේ දිනය සමස්ත ලෝකයට ප්‍රකාශයට පත් කරන්නට යෙදුණා. සාන්ත සභාව තුළ පැතිරී විසිරී පවතින දේව මන්දිර තුළ කන්නි මරියතුමීගේ ස්වර්ගාරෝහණය උදාර ලෙස පසසමින් මංගල්‍ය උත්සව පවත්වනවා. විශේෂයෙන්ම අප ශ්‍රී ලංකා දීපේ උතුරු කරේ වන්නි මහ වනාන්තරයේ මරද මඩු මෑනියන්ගේ සිද්ධස්ථානයට එක් රක්වන ලක්ෂ සංඛ්‍යාත කිතුනු බැතිමතුන් දෙවි පියාණන්ට තුති ප්‍රශංසා පවත්වන්නේ මෙදින මහත් ගෞරවයෙන්. මීට වසර 400කට පෙර ආතුව සිට මරද මඩු නැමැති සුන්දර තුරුලිය සෙවන තම නිවහන කරගනිමින් දේවාම්මා සෙනෙහෙබර දරුවන් වෙත ආදර කරුණාව දක්වන්නේය. එදා මෙදාතුර මරද මඩු මෑණියන්ගේ පාද පත්මේ වැඳ වැටි කඳුළු වගුරා දුක කියාගෙන එන දරුවන්ගේ එකම සරණය මෑණියන් වන්නේ. වසර ගණනාවක් හද කකියන වේදනාවෙන් අම්මාගේ තුරුලට පැමිණෙන්නට බලා සිටින ශ්‍රී ලංකා වාසී දරු කැල ඇඟිලි ගනිමින් සිටින්නේ මෑණියන්ගේ සරණය ලබා ගන්නට, සැනසීම ලබා ගන්නටය, ආශිර්වාදය ලබා ගන්නටය. අම්මා සාන්ත මරියා. අම්මා සාන්ත මරියා.
මොකද මට කතා කළේ පොඩි පුතේ ඔන්න ඔය බුලත් හෙප්පුව මෙහාට ගත්තනම් ඕකටද කතා කළේ මෙන්න බුලත් හෙප්පුව තවත් දෙයක් තියෙනවා පුතේ තවත් දෙයක් තියෙනවා මං දන්න මොකද්ද බුලත් අංගෙඩිය බුලත් අංගෙඩිය හරියට හරි ඔතනින් වාඩි වුණා නම් මගේ පොඩි පුතේ මන් දන්න සීයා කිව්ව නේද ඔව් ඒක කියන්න තමයි මගේ පොඩි පුතාට මෙතනින් වාඩි වෙන්න කියලා කිව්වේ ඉතින් සීයේ කවදද අපි මඩුපල්ලි යන්නේ සීයාට මතකද ගොඩක් දවසකට ඉස්සෙල්ලා මට කිව්වා පහේ ශිෂ්‍යත්වේ පාස් වුණොත් මාවත් මඩුපල්ලියට එක්කරගෙන යනවයි කියලා. ඔව් මගේ පුතේ මං කිව්වා. ඒක හොඳට මතක තියාගෙන ඉඳලා තිනවා නේද? ඒ උනත් පුතේ, ඒ දවස්වල මඩුපල්ලි යන්න පුළුවන් තරම් වාතාවරණයක් තිබුණේ නෑ පුතේ. දැන් ඉතින් මෑණියන්ගේ පිහිටෙන් අපි යනවනේ. මොකද සීයේ කපාරටම කල්පනා කරන්නේ මම මේ කල්පනා කරේ පුතේ අගෝස්තු 15 වෙනිදා බොහෝම වටිනා දවසක් ඒ මොකද සී දේව මෑණියන්ගේ ස්වර්ගාරෝහණ මංගල්‍ය දවස එදාට ණය මංගල්‍ය දවසක් නේ පුතේ මඩුපල්ලියේ මහා මංගල්‍ය ඉතින් සී මම මේ කල්පනා කරේ ඒත් පුතේ පුතාගේ තාත්තව පුංචි සංදියේ හැම අවුරුද්දක් ගානේම මම මඩුපල්ලියට එක්කරගෙන ගියා වාසනාවට යන්නෙන්න කෝච්චි බසුත් තිබුණා
හැබැයි කිසිම කරදරයක් තිබුණේ නැහැ පුතේ. ඉතින් සීයාගේ පුංචි කාලේ කොහොමද ගියේ? ආ මගේ පුංචි කාලේ පුතේ ඔන්න ඔය ඇඳ යට ඇති පඩික්කම මෙහාට ගත්තනම් ඒ කාලේ නම් බොහොම දුෂ්කරයි. අපි මඩු පල්ලි ගියේ බර කරත්තවල. ගම් තුලාවේ අපේ පවුල් 10ක් 15ක් එකතු වෙලා මෑණියන්ට බාර වෙනවා පුතේ. මාසෙකටත් කලින් වන්දනාවේ අපි පිටත් වෙනවා. මාසෙකට කලින්? ඒ මොකද සීයේ? ඇයි පුතේ බර කරත්තේ ඇදගෙන යන්නේ ගොම්වස්සෝනේ. ගොම්වස්සෝ දෙන්නේ හිමින් මහන්සි නිව තැන් තැන්ගොල නතර වෙලා තමයි ඔය වන්දනා ගමන අපි යන්නේ. සීයේ මම බර කරත්ත දැකලා නැහනේ. අයියෝ මගේ පුතේ ඇත්ත නේන්නම්. ඈ අපේ පලාතේ දැන් බර කරත්තත් නැහැ. මගේ හිතේ ඔය කුරුණෑගල ගල් ගමුව පැතිවල තාමත් පොල්ලතු පටවගෙන බර කරත්ත යනවා ඉඳලා හිටලා පුතේ. කොහොමද ඉතින් කරත්ත හැරක් දෙන්නෙක් බඳින්නේ? මගේ පුතා නොදන්න දෙයක් හින්දා ඒක මං කියලා දෙන්නම්කො. ඔව් කියලා දෙන්න ඕන. බර කරත්තේ ඔය පොඩි කරත්තේ වගේ නෙවෙයි පුතේ. අඹරාව බැඳලා ඒ කිව්වේ වහල පැටි ඇඳිවලට තියලා බැඳලා තියෙන්නේ. කරත්තේ මැද්දෙන් දිගට පුට මේ දඬු ලීයක් තියෙනවා. මේ ලීය දෙපැත්තෙන් තමයි ගොම්වස්ස දෙන්නගේ කරලීය තියෙන්නේ. ඒ කිව්වේ? ඒ කිව්වේ පුතේ බෝන්ලියට මේ වස්ස දෙන්නව ගැට ගහනවා. බොහොම උජාරුවට ගොන් දෙන්න මේක ඇදගෙන යනවා. ඇති පදම් බඩු මුට්ටු පටෝගෙන 10 දෙනෙකුට විතර යන්න පුළුවන් ඉඩ කඩක් තියෙනවා. ඉතින් සීයේ මඩුපල්ලි හුඟක් දුරනේ. මගේ හිතේ මේ අපේ ගම්පලාතේ ඉඳලා අපේ පයාගල ඉඳලා 60ක්ම 300ක් විතර දුර තියෙනවා පුතේ. කිලෝමීටර වලින් 400ක් විතර ඇති. මගේ අම්මේ ඔච්චර දුර කරත් වලින් ගියේ කොහමද සීයේ? ඔන්න ඕක තමයි පුතේ විශ්වාසය කියන්නේ. ඔන්න විශ්වාසය. කතෝලික අය හැටියට අපි ළඟ හොඳ විශ්වාසයක් තියෙන්න ඕන. පුතේ දෙයෝ මෑණියන් කෙරේ විශ්වාසය භක්තිය තියෙන කිසිම කෙනෙකුව දෙයෝ මෑණියෝ අතර මං කරන්නේ නැහැ. දෙවියන් වහන්සේගේ ආශිර්වාදයෙන් එතුමිය අපිව ආරක්ෂා කරගෙන පිහිට වෙනවා. සීයේ ඒ කාලේ ඔය තරම් කර දුන්නාට දැන් කාලේ නම් පැය ගණකින් මඩුපල්ලි යන්න පුළුවන්නේ. යන්න පුළුවන් තමයි. යන්න බැරි වෙච්ච එක තමයි ප්‍රශ්නේ පුතේ. මොකද පොඩි පුතේ කල්පනා කරන්න ඈ. පුතාටත් යමක් තේරෙනවා වගේ. ඔව් සීයේ. අපි කවුරුත් තේරුම් ගන්න ඕන දෙයක් පුතේ. ඉස්සර කාලේ අපි මඩුපල්ලි ගියේ බොහොම ලොකු විශ්වාසයකින්, ලොකු භක්තියකින්. ඒ මොකද මෑණියෝ දකින්න යන්න ඕන මහ ඝන වනාන්තරයක් මැද්දින්. මේ ගමනේදී ජීවිතවල තිබුණ ලොකුම තර්ජනය තමයි භයානක වනමුර්ගෙන්ගේ තර්ජනය. ඒ මොකද සී? අලි, කොටි, වලස්සු, ඒ විතරක් නොවේ පුතේ, විසකූරු සර්පයෝ මිනිසුන්ගේ ජීවිතවලට ලොකු තර්ජනයක් වුණා. මේ සතුරු අන්තරාවලින් කිසිම කරදරයක් වෙන්නේ පාය කියලා අපේ තාත්තලා අම්මලා මෑණියන් ඉදිරියේ එකම විශ්වාසෙන් බාරයක් වෙනවා පුතේ, මේ ගමන පිටත් වෙන්න ඉස්සර වෙලා. ඉතින් සීයේ, ඒ වගේම පුතේ ඒ විශ්වාසය තුල මෑණියන්ගේ පිහිටෙන් කිසිම කෙනෙකුට මේ ගමනේදී කුරා කූඹියෙකුටවත් කිසිම උපද්‍රවයක් සිද්ධ වුණේ නැහැ. සීයේ, ඉස්සර කාලේ මඩුපල්ලි ගිහිල්ලා තියෙන්නේ ගොඩක් කරදර විඳගෙනනේ. ඉස්සර කාලේ ගමන කොච්චර දුෂ්කර වුණත් අපි මෑණියෝ දැකගත්තා. අද කාලේ මේ ගමන යන්න පහසුකම් තිබුණත් එතුමිය දැකගන්න කොයි තරම් මරබියකින්ද මඩුපල්ලියට යන්න සිද්ධ වෙලා තියෙන්නේ. ඒ මොකද සීයා එහෙම කියන්නේ?
ඒක බොහෝම ලොකුවට කල්පනා කරලා උත්තර දෙන්න ඕන දෙයක්. ඒක පුතාට ටිකක් තේරුම් ගන්න අමාරුයි. සීයා මට ඒක තේරුම් ගන්න පුළුවන් විදිහට කියලා දෙන්න. පුතේ හොඳ නරක කියලා දෙකක් තියෙනව නේද? ඔව් සීයේ. හොඳ කියන්නේ යහපත් ක්‍රියාව. නරක කියන්නේ අයහපත් ක්‍රියාව. එහෙම නේද? ඔව් සීයේ. එතකොට අපි බොහෝම වාසියක් ලබා ගන්න වැඩියෙන් කරන්නේ මොකද්ද? අයහපත් ක්‍රියාවන්. වාසි අඩුවෙන් තියෙන තැන යහපත් ක්‍රියාව අඩුයි. යහපත් ක්‍රියාව තුල තමයි විශ්වාසය ගොඩ නැගෙන්නේ. භක්තිය ගොඩ නැගෙන්නේ. එතකොට දේව අම්මා දෙවියන් වහන්සේගේ කරුණාව තුලින් අපව ආරක්ෂා කරනවා. ඔව් සීයේ මට තේරුණා. පුතේ අපි පුංචි සන්දියේ මඩුපල්ලි යනකොට තිබුණු බැරෑරුම් කමට වඩා අද කාලේ මඩුපල්ලියේ යන ගමන මේ තරම් දුෂ්කර වුණේ මොකද දන්නවද? වෛරය ක්‍රෝධය කියන විසකූරු සර්පයෝ අපේ මේ මොලේ ඇතුළට තර්ජනාත්මකව ජීවත් වෙන්න ගත්තා. ඒ මොකද සීයේ? පොඩි පුතේ මේ අපි ළඟ තියෙන විශ්වාසය හීන වෙලා තිබුණා. මෑණියන් කෙරෙහි තියෙන ආදරය කරුණා අපි ළඟින් ඈත් වෙලා තිබුණා. කොටිම්ම කියනවා නම් පුතේ, ජේසු අපිට කියලා දුන්න අසල්වැසියාට ප්‍රේම කිරීම අමතක කරලා තිබුණා. අන්න ඒ නිසා තමයි අපි මෙච්චර කාලයක් මෑණියන් දැකගන්න බැරුව මානසිකව ශාරීරිකව දුක් විඳින්න පටන් ගත්තේ. කො දෙන්න සීයේ බුලත් එප්පුව මං අරන් තියන්න. මේ පුතේ මෙන්න මේ බුලත් වංගෙඩිය තහරෙන් තිබ්බනම්. ස්ථානයයි තොනුන් වේදිකාවට දැන් පැමිණි රාත්‍රී තැපැල් දුම්රිය රාත්‍රී 7:30ට වවුනියා බලා පිටත් වේ. එම දුම්රිය රාගම, ගම්පහ, මීරිගම, ගොල්ගහවෙල, කුරුණෑගල, තඹුත්තේගම, අනුරාධපුර දුම්රිය ස්ථානවල පමණක් නවත්වනවා ඇත. අනුරාධපුර සිට වවුනියාව දක්වා සෑම දුම්රිය ස්ථානයකම නවත්වනවා ඇත. සීයේ ඔය බඩු ටික අතට ගන්න. කලබල වෙන්න ඕනේ නෑ, කලබල වෙන්න ඕනේ නෑ. ඕච්චිය නැවැත්වුවට පස්සේ නැග ගනිමු පුතේ. සීයේ අපි කෝච්චියෙන් ගිහලා කොහෙන්ද බහින්නේ? උදේ පාන්දර වෙනකොට කෝච්චිය වවුනියාවට යනවා. අපි බස් එකක නැගලා මඩුපල්ලියට යනවා. ඇහෙනවද පුතේ ගීතිකාව? පුතේ මෑණියන් පිටිහිටින් කොහොම පරි අපි පල්ලිය ළඟට ආවා. සීයේ ගමේ මිනිස්සු කිව්වා නේද මඩුපල්ලිය ළඟ ගොඩක් කරදර වෙලා කියලා? කොයි තින්නේම දෙයක් වෙලා නැහැනේ. කට ඕන නැති කතා ඕනේ නැහැ මෙතන. තේරුණාද? මෑණියෝ අපිට සමාවෙන්න ඕන. අපිට සමාවෙන්න ඕන. කිසිම දෙයක් වෙලා නෑ පල්ලිය ළඟ පුතේ. මම මේ ගමන එන්න කලිනුත් කිව්වේ අපේ පරණ කාලේ ගැන. ඒ කාලේ පිහිට වුණ දෙවෝ මෑණියෝම තමයි අදත් අපිට පිහිට වෙන්නේ. කවදාවත් ඒක වෙනසක් වෙන්නේ නැහැ සීයේ. හරි ලස්සනයි සීයේ මඩුපල්ලිය.
අම්මලා තාත්තලා තපිත් එක්ක ආවනම් කොයි තරම් හොඳද? ඒකනම් ඇත්ත තමයි පුතේ. මට තිබුණ ලොකු ආසව තමයි මගේ පොඩි පුතත් එක්ක මේ වන්දනා ගමනේ එන්න. ඇයි සී එහෙම කියන්නේ? පුතේ මගේ සීයත් ඉස්සරින් මාව මේ ගමනේ කරගෙන ඇවිල්ලා තියෙනවා මෑණියෝ බලන්න. ඉතින් මටත් ඒ අතීතයේ මතක් වුණ නිසා තමයි මගේ පුතාවත් අද එක්කරගෙන මෙහෙම ආවේ. සීයේ සීයේ කවුද අර අපි දිහා බලාගෙන ඉන්නේ? කොහෙද පුතේ? අර අර රැවුලත් වවාගෙන අපි දිහා තමයි බලාගෙන ඉන්නේ. කවුද ඒ? මම නම් හඳුනන කෙනෙක් නෙවෙයි. ඒ මිනිස්සු අපේ දිහාවට එනවා. ඔව් පුතේ මේ පැත්තට තමයි එන්නේ. අපි අර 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 පඩිය උඩින් ගිහින් වාඩි වෙමු පුතේ. ඔව් සීයේ අපි එතනට යන්. සීයේ අර මිනිහා අපි ළඟට එනවා. ආපු ආදෙන්. අපි මෙතන වාඩි වෙමු. මේ සීයයි මුණුබුරයි වෙන්න ඇති. ඔව්. මේ මගේ මුණුබුරා. මේ මහත්මයා කවුද? මමත් මඩුපල්ලියට ආවා. අහා. ඔව්. පල්ලිය ආපු බව පේනවා. මේ මං ඇහුවේ මහත්මයා කවුද කියලා. සීය මං ගැන සැකයක් හිතන්න කාරි නැහැ. මම පොත්පත් වාර්තාකාරයෙක්. ඒක මිසක් මේ මහත්මයා අපි දිහා බලාපු විදිහට අද කාලේ හැටියට සැකේකුත් හිතේ ඇති වෙනවා. සැකයක් ආරක්ෂාවට හොඳ දෙයක්. යමක් ඇහුවට කමක් නෑ නේද? කොහේ ඉඳලද මේ සීයයි මුණුබුරයි ආවේ? අපි මහත්මයෝ දකුණු පළාතේ ඉඳලා. කවද ආවේ? මේ ආදයි මහත්මයෝ ආවේ. එතකොට මේ නවාතැන් ගන්න? මේ නුග ගහක් යට නවාතැන්ට හොඳ ටෝම ඇති. එතන මන්දිරයකට වඩා සැපයි. ඉතින් සීයේ මේ ඇයි මෙච්චර දුරක් මේ පොඩි ළමෙක් එක්කගෙන ආවේ? මහත්මයෝ දෙවෝ මෑණියන්ව දකින්න එන්න අපිට කිසිම බයක් හැකියක් ඇති වෙන්න ඕනේ නැහැ. එතුමි අපිව ආරක්ෂා කරලා දෙනවා. ඒක අපිට හොඳටම විශ්වාසයි. ඒ විශ්වාසය තමයි අපිට තියෙන ලොකුම ශක්තිය. ඒක ඇත්ත. පහුගිය කාලෙත් එක්ක බලනකොට මේ ඉන්න දවස් දෙක තුන නුගගහක් යට නවාතැන් ගැනීම හිතට බයක් ඇති වෙන්නේ නැද්ද? මිනිස්සෙක් හැටියට මේ ලෝකේ ඉපදුනාම බය සැක කියන දේ සාමාන්‍ය දෙයක්. ඒ වුණත් මහත්තයෝ කායක වුණත් hina වෙලා කතා කරලා මිත්‍රත්වයක් ඇති කරගන්න ඕන. අනේක මේ වගේ සුද්ධ භූමියකට වන්දනාකාරයෝ එන්නේ එක ගමකින් දෙකකින් නෙවෙයි. හතර දිග් භාගයෙන්ම මෙතනට එනවා. මේ සුද්ධ ස්ථානය එක අම්මගේ දරුවෝ එකතු වෙන නිවාසයක් වගේ. හැබැයි මට තේරුණා ඒක. මගේ ප්‍රශ්න ඇසීම 100ට කරදරයක් වුණා නම් මට සමා වෙන්න. මේ පහුගිය කාලේ අපිට මඩු පෑණියන්ව දැක ගන්නට නොලැබීම ගැන සීයා මොකද්ද හිතන්නේ? අන්න මහත්තයා කාලෝචිත පුරස්නයක් ඇහුවා. බොහොම හොඳයි. මොකද බොහොම හොඳ දෙයක් කිව්වේ? කතා කරන්න ඕන දෙයක් හින්දා. ඉස්සර කාලේ ඒ කිව්වේ මේ මහත්තයලා උප්පත්තිය ලබන්නත් ඉස්සර මේ මඩු මෑණියන්ව අපි බලන්ට ආවේ. බොහොම දුක් මහන්සි ජීවිත පවා පරදුවට තබලා පස්සේ කාලයක් යනකොට මේ අපේ උදවිය මෑණියන්ගේ පුණ්‍ය භූමිය නාඩගම් මඩුවක් කරගත්. සීයාගේ කතාවෙත් බොහොම ලොකු අර්ථයක් තියෙනවා. ඒ දැන් ඉතින් ඒ කරදර කාලේ අහවරුණානේ සීයේ. කරදර ඉවර බව ඇත්ත තමයි මහත්තයෝ. ඒත් අපි දැනගන්න ඕන අපි අතින් වෙච්ච වැරදි වලට පසුතැවෙන්න. ඒක නම් ඇත්ත තමයි. හොඳයි සීයේ, ඔබ මඩු මෑණියන්ට ගොඩාක් ආදරය කරන කෙනෙක් හැටියට, වැඩිහිටියෙක් හැටියට, අවසන් වශයෙන් මේ අපේ කිතුණු ජනතාවට මඩු සිද්ධස්ථානය ගැන මොනවද කියන්න තියෙන්නේ? පුතේ, බොහොම හොඳ ප්‍රශ්නයක්.
අපේ මඩු මෑණියෝ අපි හැමෝගෙම මුහුණ බලලා තියෙන වෙලාවක්. එතුමිය කවදාවත් එතුමියගේ දරුවන් අමතක කරන්නේ නැහැ. අපි වහද බේද වෙලා කුලල් කාගෙන මරාගෙන මැරෙන්න ඕනේ නැහැ. හැම කෙනෙක්ම අම්මගේ කුසින් උපන් දරුවෝ. ජාතියක් කුලයක් ආගමක් කිසිම බෙහෙදයක් ඇතුව ජීවත් වෙන්න ඕනෙත් නැහැ. මඩු මෑණියන්ගේ සෙනෙහසින් මේ අපේ රටේ සියලුම දෙනාට සාමය සමගිය එකමුතුකම ලැබෙන්නට කියලා විශ්වාසෙන් යාඥා කරන්න ඕන අපේ මරද මඩු අම්මට. අද නාට්‍යයට සහභාගි වුණා දෙවුරුවන් හපුආරච්චි සමග ලෙනාඩ් හපුආරච්චි. ගීත ගායනය චමිලා තුෂාරි පෙරේරා, සිසිල් කුමාර් පියතුමා, සුකුමාල් නිලන්ත, සජිත් ශ්‍යාමල්, චරිත් ලහිරු, මල්ෂා ප්‍රබෝධනී සමග උපේක්ෂා සුලෝචනා. සංගීත අධ්‍යක්ෂණය ගයන් පෙරේරා. නාද ශික්ෂණය ගයන් පෙරේරා සමග කසුන් චින්තන. නාට්‍ය පිටපත සහ ගීත රචනා කරමින් ඉදිරිපත් කළමා ලෙනාඩ් කුරේ.